Hey, villain, yaar. අලියෙක් මරුණොත් තමයි ඉතින් වණදී ජීවිතේ තියෙන වේදනාව. මිනිහෙක් මරුණොත් බලන්නෙත් නෑ, හොයන්නෙත් නෑ මේ මනුස්සයා ගැන. ඉන්නෙත් නෑ. නලියෙක් කොහේ ලින්දකට වැටුණත් මොකක් හරි වුණත් අක් ගාලා මේ ඇවිල්ලා ඒ වෙලාවම එයා ගොඩ දාලා හැදලා දාලා එයාට ප්‍රතිකාර කරනවා. මේ මිනිසුන්ට නම් එහෙම දෙයක් පාරේ මරලා දාලා හිටියත් මේ දෙපාර්තමේන්තුවෙන් බලන්නෙම නෑ. ඒක හරි කනගාටුයි මේ කියන්නේ. ඉතින් අනුරාධපුර වණදී අධ්‍යක්ෂතුමා මේ ගැන වැඩි දැඩි විමසිලිම් බලන්න ඕන. මොකද එතුමාට මේ ලක්ෂ ගණන් පඩි දෙන්නේ මේ මේව නඩත්තු කරන්න. එතුමා මම හිතන්නේ මේ දන්නේවත් නැද්ද දන්නේ නැහැ මේ පිළිබඳ. වනජීවීකට එක්ක අපිට මේ දැරි උදේට හරි මේ ඉස්කෝල ළමයිට ආරස්සාවක් හරි මොකක් හරි පාරේ මේ අලි හාය මේ ආයනකොට හවසටයි මේ මොකක් හරි වනජීවීකෙන් දෙන්නේ දාලා මේ පාරවල් මේ මලි පයින් මාරු වෙන තැන් වලින්වත් මේ ආරස්සාව සපයන්න කියලා තමයි අපි කියන්නේ. තමා තියෙන්නේ හැමදාම ඉතින් 4 5 වෙනකොට එනවා මිනිස්සුන්ගේ ඉතින් ගෙවල් කඩනවා පොල් කනවා කෙසෙල් කනවා කුඹුරු කනවා. ඉතින් වනජීවීකට කිව්වට වැඩකුත් නැහැ. අලි බෝම්බයක්වත් දෙන්නේ නැහැ කියපුවාම කියනවා කැකිරාවට යන්න කියනවා. ඉතින් මිනිසුන් කරදර පොලිසිය ඉතින් කුලිතර කියලා කිව්වා. පොලිසිය කියනවා අපි වනජීවීකට කියන්නේ කියලා. ඉතින් වනජීවීකේ කියනවා රැන්නේ නැහැ යාලා ඉතින්. දැන් අවුරුදු 25 තියෙන නම්ම තියෙනවා. ඉතින් අපි පොඩි කාලේ නම්ම තියෙනවා. මොර කලෝවේ, මහදෙව්ලෑව, බැඳිවැව, මොරගොඩ, උණගොල්ලෑව, නාවක්කුළුම මේ ලයින් එකටම තියෙන තියෙනවා මේ කරදරේ. රස්සිතෙන් ඇතුළට රස්සිතෙන් ටිකල ආරක්ෂිතෙන් එනවා ඇතුළට ආරක්ෂිතේ අලි ගැලලක් දානවනේ. ඉතින් ඒක වෙලා තියෙන්නේ අලි රහුත් සාමාන්‍ය අමාරු අලිත් මෙහෙට ගැලලා දානවා. එතකොට ඔය දැන් මාද කළෝ වෙයියේ තමයි බෝ දාන කිර පෙර දැක් කෙනෙක් ගහලා බැරුවා පහ මාට ඉතර බැරුවේ. ඉතින් ඉල්ලන්නේ තියෙන ඉතින් අපිට ලොකු අලි අටක්වත් ගහලා ගන්න තමයි කියන්නේ අපි නේද? වෙන මොනවාද කියන්නේ? ඉතින් රජයේ නිලධාරීන් ටික වැඩකුත් නැහැ නේ. විනාශ කරලා තියෙන්නේ වත්තේ පොල් පැලටගේ පොල් පැල 40 50 හදලා තිබ්බා. පොල් 40 50ම කෑවා. ඔක්කොමම කෑවා. අපිත් පොල් පැල කන්න උඩ තිබ්බ 3-4ක් ඒකත් කෑවා. බේරෙන්නම් බෑ අලිත් දෙක. රෑත් වෙනවා උදේ රෑ 10ටත් වෙනවා හන්දෑ 7-8 වෙනකොටත් වෙනවා පාන්දරත් වෙනවා. එන වෙලාවක් හොයන්න බෑ. මේ බැඳියව, මහදිවිල්ලෑව, කලුබේ, උණගොල්ලෑව, මොරකොඩ, අමුණකොලේ, මහානංකට්ටිය, නාවක්කුළුම ඒ ටිකට තමයි බලපාන්නේ මේ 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 තීන ගන්න ටිකේ. මම දන්නේ මට දැනුනේ මං ආවේ 1956 ඒ අතරතුරේ ඉඳලා මිටින් අලිත් එක තමයි අපි සටන් කරන්නේ. ගොවි තැනක් කරපුවාම ඒක රට ගන්න අමාරුයි. ඉතින් ඒක කාලා ගියත් අපි මරයි කියලා අපි උඩ පැල්ලෝට වෙලා ඉන්නවා. වාලින්ගෙන් තමයි ඉතින් එදී හරි අපේ ගොවි තැන් කරලා ගොවි තැන හරියට ගන්න බෑ අපට. මොකයි ඉතින් කියන්නේ රැකෙන්ද අම්මලා රැකෙන්ද කියලා කියනවා. ඉතින් අම්මලා රැකෙන්නේ කොහොමද ගොවිතැන කද්දී?